වස්සාන ධර්ම දේශනා අපේ හිතට අකුසල සිතුවිල්ලක් ද්වේශයක් රාගයක් ක්ලේශයක් බලවත් වෙලා නං ඒ වෙලාවට ආදීනව සිහි කරන්න කියන. මේ කෙලෙස් නිසා සංසාරය අපි කොච්චරනන් දුක්විඳ ඇද්ද කියලා. හොඳට නුවනින් හිතන් නිරේවල්ලොල ගිහිල්ලා. චර දුක්විද අනුන්ට වෛර කර ඉන්න ඇද්දි මැරිලා අපායි වැටිල ඇති නිරේ කල්ප ගණන් නිරේ දුක්විඳල ඇති මේ කොහෙවත් යන කෙනෙකුට වෛර කරන්න ගිහිල්ලා. සමහල්ලාට කවරු හරි කියපු කේලමක් නිසා. හිතේ වෛරය තියාගෙන ඉඳලා මැරිලා දුගතිී වැටිල අන්ත දුක්විදින සමට ඒ පුද්ගල අනේ පින් කරලා සුගතිය යන. ඔහුට වෛර කර හිටපු ඔබ කොච්චර සසරි දුක්විඳල ඇද. ඒ වගේ පෙරේත ලෝකවල තිරිසන් ලෝකොල සත්තු සර්පය වෙලා සසරි කොච්චර නම් මේ දවේශය වෛරය නිසා ඉපදිල ඇත්. රාගසිතින් මැරිලා ඉරිසියා කර ඉඳල මැරිලා මිත්‍යා දෘෂ්ටිය ඉඳල මැරිලා කොච්චර දුගතිය වැටිල ඇත්. ඒ නිසා පිංහතුනේ හිතට අකුසල් බලවත් වෙනකොට ආදීනව හිතන්. මං මෙහෙම ඉඳලා මැරුණොත් කොහේ අයිද. අපි දන්න කවද කොත්තන කොයිවෙලේ මරණ ඉස්සර වේද. දැ මේවා හිතා ඉදලා හදිසිය ලෙඩ වෙලා මරණාසන්න වෙච්ච වෙලාවක අර තරාකාරය මතක්කෙන. තමන්ගෙන් වෙච් අකුසල් වැරදි කෙලෙස් බලවත්වෙන. දවේශය බලවත්වෙනවා. එවැනි වෙලාවක කුසලයක් බලවත් කරගෙන සුගතියක යනව කෙනෙක ලේසිනේ අකුසල් බලවත් වෙච්ච වෙලාවක. ඒ නිසා පිංහතුනේ අපේ හිතේ ඇතිවෙන අකුසල විතාරක නැති කරගන්නම් පළවෙනි ක්‍රමේ හිතට කෙලෙස් බලවත්වෙනකොට හොඳට අඳුනගෙන වෙන කුසල අරමුණකට හිත යොමු කරන්න. බොහොම සරලයි ප්‍රායෝගිකයි. එහෙම කරන්න අමාරුනං ආදීනව සහි කරන්න. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්ම දේශනාව සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කළේ ඇහැලියගොඩ පවුලේ දූ දරු පිරිස. එම පින්වත් පිරිසගේ අරමුණ වන්නේ මීට වසර 13කට පෙර හංසගිරි පාර ගම්පහ විසූ අභාවප්‍රාප්ත සිසිල් ලූබර්ට් ඩයස් ඇහැලියගොඩ ආදරණීය පියාණන්ට සහ මුනිපුරගේ තිලකදාස පියාණන්ට පින් අනුමෝදන් කිරීම. අද දේශකයාණන් වහන්සේ හොරණ සීලසුවාරණ භික්ෂු ගිලන් මධ්‍යස්ථානයේ නිර්මාතෘවර අතිපූජනීය ගලිකමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දෙනෙක්ම ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්නයි මේ ධර්මශ්‍රවණයත් එක්ක එකතුවෙන්. අද මේ උතුම් ධර්මදේශනාවේ පින්බර දායකත්ව ධර්මයෙන් කටයුතු කරන්නේ ඇහැලියගොඩ පවුලේ දූදරුවන් ඇතුළු පවුලේ පිංහතුන්ගේ පින්බර දායකත්වයෙන් ධර්ම දේශනාව සිදුවෙන්නේ. ඒ පිංහතුන්ගේ ප්‍රධානම අරමුණ බවට පත්වෙන්න මීට වසර 13කට පෙර හංසගිරි පාර ගම්පහ විසූ අභාවප්‍රාප්ත වූ සිසිල් ලූබර්ට් ඩයස් ඇහැලියගොඩ ආදරණීය පියාණන්ට ඒ වගේම මුනි පුරගේ තිලක දාස පියාණන් සිහිපත් කරල පින් අනුමෝදන් කිරීම අරමුණක් ඇහැලියගොඩ පවුලේ පිංහතුන්ගේ උතු මරමුණු බවට පත්වෙනවා. තින් එහෙමනම් ති මේ බණහන ඔබ හැම දෙනාටමත් ලක්වාසී ලෝවාසී සියලු දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවනය නිවන්දොරටුවක් බවට පත්වේවා කියල අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරන. පිංහතුනේ අද දවසේ මේ උතුම් ධර්මදේශනාවෙන් අපි කතා කරන්නේ. අපේ හිතේ ඇතිවෙන අකුසල සහගත විතර්කයක්. අපි කොහොමද ධර්මානුකූලව මේ හිතෙන් ඉවත් කරගන්නේ. මේක බුදුරජාණන් වහන්සේ විතක්ක සන්ඨාන කියලා. මජ්්‍යම නිකාය සඳහන් වෙන බොහොම ලස්සන දේශනාවක ක්‍රම ගණනාවක් අපිට පෙන්නල තියෙන. ඔබ හොඳට බලන්න ඔබේ හිත දිහා. සමහර වෙලාවට ඔබේ හිතේම ඇතිවෙන අකුසල විතරක නිසා ඔබ කොච්චර පීඩාවට පත්වෙනවද. ඔබම දන්නවා මේක වැරදිී.
හැබැයි මේ විතරක හිතෙන් අතහැර ගන්න බෑ. සමහර වෙලාවට ද්වේශය බලවත් වෙලා. වෙවුලනවා කන්න බොන්න බෑ. නිදාගන්න ගියත් හිත ද්වේශෙන් යටපත් වෙලා තරහකාරයමයි මතක්කෙන්. එක්ක කවුරු හරි විහිළු කරපු දෙයක් බැනපු දෙයක් සමහරලාවට කවුරු හරි කියපු කේලමක් නිසා කෙනෙක් ගැන ඇතිවේ චමනාපයක් වෙන්න පුළුව මේකම මතක්කෙනවා. හැබැයි තමන් දන්නවා මේ වෛර කරන එක හොඳ නෑ තරහ කියන්නේ තමන්ට මහිත පිණිස පවතින දෙයක් මේ ඔක්කොම දන්නවා බනත් අහලනවා. හැබැයි මේ විතර්කය හිතින් අතහැරගන්න පුළුවන්කමක් නෑ. ඒ සිතුවිල්ල නිසාම විඳෝනෝ. සමහරලාට තමන් ගැනම හිතන අයෝ ඇයි මට මෙහෙම වෙන්නේ. මං කොච්චර උත්සාහ කරත් මට මේ දවේශය නැති කරගන්න බෑනේ. හයෝ ඇයි මට මෙහෙම වෙන්නේ. එහෙම කිය හිත තමන්ම විඳෝනු. එහෙනම් අපිට පේනවා අපේම හිතේ හටගත් අකුසල විතරකයෙන් දැන් අපිමයි පීඩාවිතින්නේ. අපිමයි දුකට පත්වෙලා තියෙන. ඊළඟට සමහරලාට රාගය වෙන්න පුළුවන්. කෙනෙක් ගැන අසම්මත විදිහට රාග සහිත විතර්ක සිතුවිලි හිතේ බලවත් වෙලා කෙනෙ අපිතම නොමග යනවා. එක්කො හිත නොමකට යොමු වෙනවා. තමන් දන්න නොමීක වැරදිී. මේ තුළින් පවුල් ප්‍රශ්න ඇතිවෙන්න පුළුවන් සමාජ විශාල අපවාදයක් ඇතිවෙන්න පුළුවන් සමහරලාවට මේ දේ තුළ තමන්ගේ මුළු ජීවිතයේම මුළු පවුලම විනාස වෙන්න පුළුව මේක හිතනවා විඳෝනවා නින්දයන්න හිතෙන් දැවි දැවී පිච්චි ඉන්නවා මේක වැරදිී කියල දන්නවා. හැබැයි දැනගත්තට ඒකෙන් වලකින්න තරම් වීරියක් නෑ. ඒකෙන් වලකින ක්‍රමේ දන්නේ නෑ. ඒ විතරකයට ඒ සිතුවිල්ලට වහල් වෙලා විඳෝ දුක් විඳ ජීවත්වෙන. මිත්‍යාදෘෂ්ටියත් ඒ වගේ මෝහේ. එතකොට මෙන්න මේ එක්කො රාගේ වේවා එක්කො දවේශය වේවා එක්කො මිත්‍යාදෘෂ්ටික අදහසක් වේවා මේ වගේ කෙලෙස් සහිත අකුසල විතර්ක සිතුවිලි නිසා බොහෝ මිනිස්සුම තමන්ගේ ජීවිතයේ ඒක හිතෙන් අතහැරගන්න බැරුව විදවනවා සමහරු ඉන්නවා කෙනෙකුට කියාගන්න බෑ ලැජ්ජයි කෙනෙක් මං ගැන මොනවා හිතයිද ඒ නිසා තමන්ගේ හිත ඇතුළෙන් විදෝ පසු තැවි ජීවත්තෙන. බුදුරජාණන් වහන්සේ අපේ හිතේ හටගන්න මේ අකුසල විතර්කයන් හොඳට තේරුම් අරගෙන ඒව ප්‍රහාණය කරගත යුතු ප්‍රායෝගික ක්‍රම රැසක් ධර්මය පෙන්නල දීලා තියෙන. පළවෙනි දේ තමයි මුලින්ම ඔබේ හිතේ ඇතිවන සිතුවිලි. කොටස් දෙහෙකට බෙදලා තේරුම් ගන්න ඕන. එක සාමාන්‍ය ඕන කෙනෙකුට නුවනක් තියෙන කෙනෙකුට සිහිය නුවන තියෙන කෙනෙකුට තමන්ගේ හිත දිහා බලද්දි. මේ හිතේ හටගන්න විතර්ක සිතුවිලි තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. මේක කුසල්ද මේ අකුසල්ද. මේ මගේ හිතේ ඇතිවෙන මේ සිතුවිලි හොඳ දේවල්ද නරක දේවල්. මේ සාමාන්‍ය දැනුම මනුස්සයකුට තියෙනවනේ හොඳ නරක යහපත අයහපත පිම් පව්. එතකොට මේක තේරුම් ගැනීමට අවශ්‍ය සාමාන්‍ය දැනුමක් තියෙනවා. ධර්මය තුළින් මේක තේරුම් ගැනීමට අවශ්‍ය නුවන ඇති වෙනවා ලෞකික සම්මාධිට්්‍යය තුළ. ලෞකික සම්මාධිට්්‍යය කියන්නේ පිම් පව් ගැන ඇති කරගන්න වැටහීම විශ්වාසය. කරම් පල ගැන විශ්වාසය. තමන් කරන හොඳ නරක කර්මයන්ගේ විපාක තමන් කරාම එනවා කියෙන විශ්වාසය. යහපත් දේවල් තමන්ගේ මවුට පැ සැලකීම පියාට සැලකීම විපාකයක් තියෙනවා. මෙලවක් තියෙනවා පරලවක් තියෙන එකැන අපි මේ රැස් කරගන්න කර්මවල විපාකවලට අනුව අපි ඊළඟ ජීවිතේ ඒක දායාදේ අරගෙන සසරි දුක්විඳ විද යන්න වෙන අකුසල් කරොත්. පෙරාපුයි වපුරපු දේවල් තමයි අදස්වැන්න හැටියට නෙලාගන්න. එතකොට මෙන්න මේ දැනුම මේ වැටහීම මේ අවබෝධය. කෙනෙකුට සාමාන්‍යෙන් ධර්මය තුළින් ඇතිකරගන්න පුළුවන්නම් අන්නයා පුරුදු වෙන්නට ඕන තමන්ගේ හිත දිහා බලන්න. ඒක ධර්මී ගැඹුරින්ම විස්තර කරගෙන යනකොට අපිට චිත්තානු පස්සනාව තව ගොඩාක් හිතේ සිතුවිලි ගැන විස්තර කරගන්න පුළුව. අපි මේ කතා කරට බොහොම සරල තැනකි. සාමාන්‍ය මේ බණහන සමාජයේ ඒදා ගෙදර දොරේ වැඩ කරගෙන ඉන්න ප්‍රශ්නවලට මෝන දෙන සාමාන්‍ය බොහෝ පිරිසක් ගත්තොත් ගිහි ජීවිත ගත කරන අමුදරුවන් පවුල් ප්‍රශ්න ගෙවල්වල ප්‍රශ්න එදිනෙදා හැලහැප්පිලි මේ සියල්ලත් එක්ක මේ රාග දවේශ මෝහාදී මේ කෙලෙස් එක්ක. ජීවිතේ අසරණ වෙමින් ප්‍රශ්න ගැටලු එක්ක ජීවත්වෙන සාමාන්‍ය මනුස්සේ කොහොමද හිතේ ඇතිවෙන මේ විතර්කයක් යටපත් කරගන්න. පිංගතුනි බුදුරජාණන් වහන්සේ විතක්ක සන්ඨාන කියෙන සූට්ට පෙන්නනවා
අපේ හිතට ඇති වෙනවා අකුසල සහගත විතර්කයක්. අපි පොදුවේ එකම එක්ක රාගයක් වෙන්න පුළුවන්, ද්වේෂයක් වෙන්න පුළුවන්, මෝහයක්, ඊරිසියාවක්, පලිගැනීමේ සිතුවිල්ලක්. මේ අතර මොකක් හෝ බලවත් වෙන අකුසල සහගත සිතුවිල්ලක් තියෙනවා. ඒ අකුසල සහගත සිතුවිල්ල අපි අයෝනිසෝ මනසිකාරය යෙදෙනවන්නම්. දැන් ඔබ මේ ටික හොඳට තේරුම් ගන්න. සිතුවිල්ලක් කොහොමද බලවත් වෙන්නේ? අපිට යම් කිසි ද්වේෂයක් නම් ඒ ද්වේෂයට අදාළ නිමිත්තක්, ඒකට කියන පටිග නිමිත්ත. ඒ පටිග නිමිත්ත තුළ අයෝනිසෝ මනසිකාරය දෙනවා. අන්න එතකොට බුදු හාන්දුරුව පෙන්නනවා නූපන් ද්වේෂය උපදිනවා, උපන් දේශය බලවත් වෙලා එනවා. ඕක තමයි සාමාන්‍ය දේ. ඊළඟට රාගයේ පැත්තෙන් ගත්තොත් කෙනෙක් රාග නිමිත්තක් මොකක් හෝ සිදුවීම, ඇහෙන් දැකපු දෙයක්, කවුරු හරි කියපු දෙයක්, දැනිච්ච දෙයක්, මොනවහරි රාග සහිත නිමිත්තක් තියෙනවා. ඒ නිමිත්ත ඔස්සේ අයෝනිසෝ මනසිකාරය ගැන කෙලෙස් උපදින විදිහට කල්පනා කරන, රාගය ඇති වෙන විදිහට. එතකොට වෙන්නේ නූපන් රාගය උපදිනවා, උපන් රාගය බලවත්වෙනවා. ඊරිසියා, වෛර, ක්‍රෝධ ඔක්කෝම ඔය වගේ. ඒ අකුසල නිමිත්තත් එක්ක අයෝනිසෝ මනසිකාරයේ දෙනකොට බලවත්වෙන. අපි ඕක ද්වේෂි පැත්තෙන් තේරුම් ගම්. සරල උදාහරණයක් බලමු මෙහෙම. පටිග නිමිත්ත කියන්නේ දැන් අපි හිතමු කවුරු හරි ඔබට බනිනවා. එක් ඔබටම බැන්නේ නැතත් කවුරු හරි කෙනෙක් එක්ක බනිනවා. කෙනෙක් ඔබට ඇවිල්ලා කේලමක් කියනවා, අන්න අසවල් කෙනා මෙන්න මෙහෙම ඔයා ගැන කිව්වා. කවුද එතන හිටියේ? අපි කීප දෙනෙක්ම හිටියා. ඔන්න අරයගෙන් අහන්න ඕන. දැන් ඔන්න ඔය විදියට කියන. දැන් ඔබට ඔන්න නිමිත්තක් තියෙනවා. ඔබට කවුද බැනලා? පිරිසක් ඉස්සරහා. දැන් ඔන්න බැනපු පුද්ගලයා දන්නවා, බැනපු කරුණු ටිකත් කියනවා, අහනවා විස්තරි මොනවද කිව්වේ, යා තව මොනවද කිව්වේ, තව මොනවද කිව්වේ. දැන් ඔන්න කරුණු ටික අපි එකතු කරගන්න. දැන් ඔන්න නිමිත්ත. දැන් ওই නිමිත්ත ඔස්සේ අයෝනිසෝ මනසිකාරය දෙනවා. අයෝනිසෝ මනසිකාරය කියන්නේ කෙලෙස් ඇතිවන විදිහට අපි කල්පනා කරන. ඔබ හොඳට බලන්න මේ දේවල් ප්‍රායෝගිකව ඔබේ හිත තුලත් මේ ස්වභාවයෙන් මෙහෙමම වෙනව නේද කියලා බලන්න. ඒ කියන්නේ දැන් ඔන්න මේ කරුණු ගැන දැන් අයෝනිසෝ මනස. දැන් ඔන්න පුටුවක වාඩි වෙලා ඉන්නකොට මතක් වෙනවා මට මෙහෙම කියලා. හරියත් ඉඳලා මෙයත් ඉඳලා තව කීපොලක මෙහෙම කියලාත් දන්න. දැන් ඔන්න ඒ ඔස්සේ දැන් හිත යනවා. දැන් හිතෙන් තව ප්‍රපංච ගොඩ නගනවා. අර කට්ටියටත් කියලා ඇති. තව මොනවා කිව්වත් දන්නේ. මුට වටිනවද මං ගැන මෙහෙම කියන්න. දැන් ඔන්න අපේ ඒ නිමිත්ත ඔස්සේ අයෝනිසෝ මනසිකාරය දෙනවා. එහෙම අයෝනිසෝ මනසිකාරය යෙදෙන්න මොකද වෙන්නේ? නූපන් ද්වේෂය අපි තුළින් උපදින. උපන්නා වූ ද්වේෂය බලවත් වෙලා එනවා. ඕක තමයි තරහක් හිතේ ඇතිවෙන්න හේතු. එතකොට දැන් අපි ගමු ඒ නිමිත්ත ගැනම. දැන් ඒක බලවත් වෙනකොට මොකද වෙන්නේ? දැන් කෑම කන්න ගියත් මතක් වෙනවා මට මෙහෙම කියලා. මේකට මොනවා හරි කරන්න ඕනේ. දැන් ඔන්න අයෝනිසෝ මනසිකාරය. නිදාගන්න ගියත් මතක් වෙනවා. නිදාගන්න ගියත් මැවිලා පේනවා. දැන් හිතෙන් තව හදා ගන්නවා. අරයටත් කියනවා, මෙයාටත් කියලා ඇති. තව මොනවා කීවත් දන්නේ. තව එකතු කරනවා. ඔවුන් ඒ කාලේ ඉඳන් අපිත් එක්ක තරහයි. දැන් ඔන්න කරුණු එකතු කරනවා, පරණ ඒවා. දැන් එහෙම වෙන්න මොකද වෙන්නේ? අර ද්වේෂ හිත බලවත් වෙනවා. නූපන් ද්වේෂය උපදිනවා, උපන්නා වූ ද්වේෂය බලවත් වෙනවා. දැන් ඔන්න අපේ හිතේ අයෝනිසෝ මනසිකාරයත් එක්ක අකුසල විතර්කයක් බලවත් වෙච්ච වෙලාව. ඔන්න බුදුරජාණන් වහන්සේ වැනි වෙලාවක අපිට පේන්නනවා කොහොමද මේ විතර්කය අපි යටපත් කරන්න. පළවෙනිම දේ බොහොම සරලයි. කුසල අරමුණක් හිතන්න කියන. ඒක හිතන්න නැතුව අයෝනිසෝ මනසිකාරය කෙලෙස් ඇති වෙන විදිහට හිතන්න නැතුව කුසල අරමුණක් හිතන්න. දැන් අපිට බොහොම සරලව ඒක නුවණින් අතහරින්න පුළුවන්. ඒ ආකරගන්න දේ ආගෙන මට මොකටද ඕන එකක් කියපු දෙන්නකෝ. මං එහෙම කෙනෙක් නෙමෙයිනේ. අන්න ඒ විදිහට ඔබට පුළුවන් නම් අතහරින්න. එතනින්ම ප්‍රශ්න ඉවරයිනේ. කවුරු ඔබ ගැන මොනවා කිව්වත් දැන් ඔබ හිතන්න ඔබට තරහ යන්නේ, ඔබට කේන්ති යන්නේ ඔබ තුල තරහ යන ස්වභාවයක් තියෙන නිසා නෙමෙයිද? ඔබ තුල කේන්ති යන, ඔබ වෛර බඳින, ඔබ විඳවන ස්වභාවයක් ඔබ තුල තියෙනවා. ඒ නිසායි ඔබට තරහ ඇති වුනේ. ඒ නිසායි ඔබට දැන් නිින්ද යන්නේ නැහැ, කන්න බොන්න බෑ, හැම වෙලේම මතක් වෙනවා මට මෙහෙම කිව්වා කියලා සිහි වෙනවා. එහෙනම් දැන් වෙලා තියෙන්නේ යම් සිදුවීමක් මුල් කරගෙන බලවත් වෙලා තියෙන්නේ තමන්ගෙම හිත ඇතුලේ තියෙන ද්වේෂය. තමන්ගෙම හිත ඇතුලේ යටපත් වෙලා තියෙන තරහව, වෛරය, ඒකට කියනවා අනුසය ධර්ම. පටිඝ අනුසය. හිත ඇතුලේ වැහිලා තියෙන්නේ.
ආශ්‍රව ධර්ම හැටියට වැහිලතිය. කාලයක් දීර්ඝ සංසාරි සකස් වෙවි යාපු මේ ක්ලේෂයන් හිත ඇතුළේ ආශ්‍රව ධර්ම අනුසේ ධර්ම හැටියට යටපත් වෙලා තියෙන. ඒවා අපි හිතන්න හිතන් හරියට අර අලුයට ගිනි පොකුරු මතු වෙනවා වගේ. ගිනි පොකුරු උඩින් තියෙන අලු ටික. හැබැයි යට තියෙනවා ගිනි පොකුරු. මේක චුට්ටක් අවුස්සනකොට ගිනි පොකුරුඩට මතු වෙලා එනවා. අන්නේ වගේ අයෝනිසෝ මනසිකාරය කියන්නේ අර යටපත් වෙලා තියෙන ද්වේෂය උඩට අවුස්සල ගන්න. කෙලෙස් උඩට අවුස්සල ගන්න. එතකොට මොකද වෙන්නේ? ඒ ඔස්සේම තමන් විඳවනවා, තමන් පසු තැවෙනවා, තමන්ම පෙළනවා තමන්ගේ සිතුවිලි නිසා. ඒ නිසායි පිංගතුනි බුදුරජාණන් වහන්සේ පෙන්වේ මහණෙනි ද්වේෂය කියලා කියන්නේ උපමා කීපයක් පෙන්වනවා. කෙනෙක් ද්වේෂ කරනවා, වෛර කරනවා, හිතේ තරහ ඇති කරගන්නවා කියලා කියන්නේ තමන් ගිනි අඟුරු ගොඩක් තමන්ගේ අතින් අරගෙන තව කෙනෙකුට ගහන්න සූදානන් වෙන වගේ වැඩක් කියනවා. දැන් බලන්න ඒ උපමාව. කෙනෙක් එක්ක තරහක් ඇති කරගෙන ඔහුට ගහන්න කියලා ගිනි අඟුරු ගොඩ ගන්නේ තමන්ගේ අතින්. දැන් තමන්ගේ අතින් ගිනි අඟුරු ටිකක් අරගෙන ගහන්න සූදානන් වෙනකොට ඔක්කොටෝම කලින් පිච්චෙන්නේ තමන්ගේ අත. තමන්ගේ අත පිච්චෙනවා. තමන් දුකට පත් වෙනවා. තමන්ම අසරණ භාවයට පත් වෙනවා. තමනුයි දුකට පත් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි යකඩයක හටගන්න මලකඩ යකඩේම විනාශ කළ දාන. ඒ වගේ කෙනෙක්ගේ හිතේ ඇතිවන තරහාව, වෛරය, කේන්තිය, පලිගැනීම මේ කෙලෙස් සහිත සිතුවිලි තමන්ව විනාශය කරා අරගෙන යන. දැන් මේ අපි ද්වේෂය ගැන කතා කරාට ඒ විදිහටම තමයි රාග සිතුවිල්ලත්. අපි එකක් හොඳට තේරුම් ගත්තොත් අපිට ඉතිරි ටික ගලප ගන්න පුළුවන් අපේ හිතේ කෙලෙස් සහිත සිතුවිලි බලවත් වෙන්නේ මෙහෙමයි කියලා. දැන් ඔන්න බුදුරජාණන් වහන්සේ පෙන්නවා සරල පළවෙනිම දේ තමයි හිතට යම් අරමුණක් සිහිවෙනකොට, පටිග නිමිත්තක් සිහිවෙනකොට, ඒ තුළ අයෝනිසෝ මනසිකාරය දෙනකොට නෝපන් තරහ උපදිනවනම්, උපන්නා වූ ද්වේෂය බලවත් වෙනවනම් ඒක හිතන්න එපා. වෙන කුසල අරමුණක් වෙන දේකට අඩුගානේ එක පාට මේ ජීවිතයට බණහලා භාවනාවට යොමු වෙලා මේ කාලයක් පිනට දහමට යොමු වෙච්ච කෙනෙකුට නම් අන්න එක පාට අපිට කියන්න පුළුවන් ඔයා මෛත්‍රී වඩන්න, ඔයා බණ පොතක් කියවන්න, ඔයා බණක් අහන්න. එහෙම බැරි කෙනෙකුට තමන් කැමති වෙනත් අරමුණක යෙදෙන්න. ඒක අමතක වෙන්න. වෙනත් කුසල මොකක් හරි අරමුණකට හිත යොමු කරන්න. අයෝනිසෝ මනසිකාරයෙන් හිත මුදෝලා වෙන අරමුණකට හිත ගන්න. සාමාන්‍යයෙන් ඔබ බලන්න සමහරුන්ට ගොඩාක් ප්‍රශ්න ඇති වෙනකොට, දුක ඇති වෙනකොට, පීඩාව වැඩි වෙනකොට මිනිස්සු ඒ ස්ථානේ මග හරිනවා. ඒක හොඳ උපක්‍රමයක්. ඒක කොහේ හරි යනවා. විනෝද ගමනක් යනවා. දවසක් දෙකක් කොහේ හරි ගිහිල්ලා ඇවිදලා එනවා. ටිකක් අර හිතෙන් මග ඇරලා යනවා. සමහරලාවට යාළුවන්ගේ ගෙවල් දොරවල් වල ගිහිල්ලා චුට්ටක් විනෝද වෙලා කතා බහ කරලා hina වෙලා සතුටු වෙලා එනවා. කෙනෙක් එක්කෝ ඒ දවස්වල ඔන්න හවසට යනවා බෝමලු අතු ගන්න, පන්සලට යනවා, බෝධි පූජා තියෙනවා. ටිකක් වෙනදට වඩා අර ඉන්න පරිසරයෙන් චුට්ටක් වෙනස් වෙලා පින්කම් වල යෙදෙනවා. එතකොට අර ද්වේෂ සහිත හිත ඒ අකුසලේම හිත එල්ලි එල්ලි ඒකෙම මතක් වෙවි හිතට පීඩා දීදී යන ගතිය හිතෙන් මගහැරලා යනවා වෙන අරමුණක යෙදෙනකොට. සාමාන්‍ය සරලව ඕනනම් ඔබට පුළුවන් පොතක් කියවන්න පටන් ගන්න මේ වෙලාවට. මම මේ කෙලෙස් සහිත දේවල් හිත ඉන්නේ මගේ වැඩක් කරගන්නවා, මගේ මෙලොව පරලොවට ප්‍රයෝජනවත් දෙයක යෙදෙනවා කියලා පොතක් කියවනවා, බණක් අහනවා. අඩුම ගානේ එහෙම බණක් අහන්න හිත නැමෙන්නේ නැත්නම් හිත වෙන අරමුණකට ගන්න ඔබ කැමති දෙයක්. සංගීතයක් වෙන්න පුළුවන්, සාමාන්‍යයෙන් වෙනත් වැඩක යෙදෙනවා, එක්ක ගේ අතු ගන්නවා, ගේ අස්පස් කරනවා, මොනවා හරි වෙන වැඩ ටිකක යෙදෙනවා. අන්න එතකොට අර අකුසල සහගත විතර්කය ඔස්සේ හිතට වද දෙන එක අපිට මගහැර ගන්න පුළුවන්. මේ සරලම දෙයක්. එහෙම බැරි නම්, එහෙමත් බැයින දැන් අපි ගමු කෙනෙක් ඉන්නවා එහෙම වෙන අරමුණකට හිත යොමු කරන්න හැදුවට ඊට වඩා ද්වේෂ බලවත්, අර අකුසල සිතුවිල්ල බලවත්. අපි හිතමු පොතක් බලන්න පටන් ගත්තා, මේක අමතක කරන්න. පොත ඇතුළෙනුත් තරහකාරය පේනවා. රූපවාහිනිය දාගෙන පටන් ගත්ත මොනවා හරි මං කතාවක් හරි බලනවා, මේක අමතක වෙලා යන්නේ. ටීවී එකෙන් පේන්නේ තරහකාරයමයි. බැලුවත් අහස දිහා බැලුවත්, වටපිට බැලුවත්, අඩු ගාන කුස්සියට ගිහිල්ලා බැලුවත්, වතුර බේස මැදිහා බැලුවත් හැම තැනින්ම මතුවලා පේන්නේ අර හිතේ ඉන්න තරහකාරය. මට මූ මෙහෙම කරා කියලා ඒකම බලවත් වෙනවා. දැන් ඒ මට්ටමට ද්වේෂ හිත බලවත් කියන්නේ අර පළවෙනි උපක්‍රමෙන් යටපත් කරන්න අමාරුයි. ඒ කියන්නේ ටිකක් දැන් බලවත්. වෙන අරමුණකට හිත අරගෙන අරමුණ වෙනස් කරන්න උත්සාහ කරන නිකන් සරලව වෙන දෙයක යෙදিলা යටපත් කරගන්න අමාරුයි. ඒ වෙලාවට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහණෙනි කෙනෙකුට
අකුසල සිතුවිල්ල වෙන අරමුණකට හිතයොමු කළ යටපත් කරන්න අමාරු නං ඒකට ප්‍රතිවිරුද්ධ අරමුණකේ දෙන්න කියන. ඒකට ප්‍රතිවිරුද්ධ දෙයක් හිතන්. ඔන්න දෙවනිය ඒකට ප්‍රතිවිරුද්ධ දෙයක් හිතනවා. ඒක යන්නේ දවේශය නං හිතට ඇතිවෙන්නේ ඒ දවේශයට ප්‍රතිවිරුද්ධ දේ තමයි මෛත්‍රිය. හැබැයි මේ මෛත්‍රී ගැන කියනකොට ඔබ තේරුම් ගන්න ඕනෑ දැ ඔබ දැකල ඇති සමහරු තරහෙන් වෛරෙන් ඉන්නකොට කිනෝ හිතන්න එපා මෛත්‍රී වඩන්. එතකොට කෙනෙකුට එක පාරටම කුසල අරමුණකට හිත අරගෙන අර අකුසල සිතුවිල්ල යටපත් කරගන්න පුළුව. බොහොම සරලයි. එහෙම බැරි නං බුදුරජාණන් වහන්සේ පෙන්නනවා දෙවනි ක්‍රමේ තමයි එයා ඒ අකුසල සිතුවිල්ලට ප්‍රතිවිරුද්ධ අරමුණක දෙන්න කියන. ඒකට ප්‍රතිවිරුද්ධ අරමුණක දෙන්න කියන. ඒකැන දවේශයට ප්‍රතිවිරුද්ධ දේ තමයි මෛත්‍රිය. රාගයට ප්‍රතිවිරුද්ධ දේ අසුබේ වඩන් රාගේ බලවත්වෙනකොට අසුවේ වඩන. ඒක බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහනෙන හරියට දවේශය බලවත්වෙච්ච කෙනෙක්. කොහොම හරි මෛත්‍රිය පුරුදු කරනවා කියලා කියන්නේ ගින්දරකට කුකුල් පිහාටක් ඇල්ලුව වගේ. අර දවේශ හිත තමා තුළම ඇකිලිලා යටපත් වෙලා යනවා කියලා. රාගයත් ඒ වගේ. රාගෙන් ඇවිස්සිච්ච කෙනෙක් අසුබේ වඩනවා කියලා කියන්නේ රාග සිත තමා තුළ ඇකිල්ලා යටපත් වෙන. ඒක යටපත් කරගන්න පහසුම දේ තමයි අසුබේ වඩන එක. ඊට ප්‍රතිවිරුද්ධ අරමුණක හිත යොමු කරන. ගොඩාක් සම් කෙනෙක් ඉන්න පුළ ඊරිසියාව හරියට බලවත් තමන්ට තේරෙනවා තමන්ගේ හිත හරියට ඊරිසියාව ඇති වෙනවා. ඒ අරමුණු ඔස්සේ හිත ගොඩාක් දුවනවා. එතකොට ඔහු මුදිතා වඩන. බුදුහාන්දුරුව පෙන්නනවා මහණෙන මෙත්තා භාවයේ තබ්බා ව්‍යාපාදස්ස පහනාය. මේ තරහාව කේන්ති යටපත් කරගන්න මෛත්‍රිය වඩන්න ගොඩාක් මෛත්‍රිය බලවත් කරන්න. ඊළඟට අසුභහ භාවයේ තබ්බා රාගස්ස පහනාය. අසුභ භාවනාව වඩනකොට රාගේ ප්‍රහාණය කරගන්න අසුභේ වඩන්න. ඊළඟට ආනාපාන සති භාවේ තබ්බා විතක් වූ පච්චේදාය. හිතේ තියෙන විතර්ක ඕක කොහොමද මේක කොහොමද අරක කොහොමද ඒක හරියයිද හරියට හිත විසිරෙනවා විතර්ක වැඩි. ආනාපාන සතිය වඩන්න කියන. හිත සංසිදෙනවා. ඊළඟට අස්මිමානේ තමන්ගේ හරියට මානේ මම බොහෝම උසස් කෙනෙක් තමන් මේ මම කියලා හැම වෙලාම තමන්ගේ මමත්වයත් එක ලොකු මාන්‍යයක් ඇතිවේ. අනිත්‍ය සංඥා වඩන්. අනිත්‍ය සංඥා භාවේ තබ්බා අස්මිමානා සමුග්ඝාතායි. මේ අස්මිමානය සම්පූර්ණයෙන් නැති කරගන්න අනිත්‍ය සංඥා වඩන්න කියෙන. එදකොට මෙන්න මේ විදිහට පිංහතුනේ කෙනෙක්ගේ ජීවිතයේ ඒ බලවත්වෙන කෙලෙස් සහිත සිතුවිල්ල හොඳට තේරුම් අරගෙන ඒකට ප්‍රතිවිරුද්ධ අරමුණක හිත යොමු කරන්න. හිත පුරුදු කරන්න. හැබැයි මේක තේරුම් ගන්නවන මේ වගේ දැන් ඔබ දැකල ඇති සමහරු තරහෙන් ඉන්නවට කවරු හරි කියනවා මෛත්‍රී කරන්න. එහෙම කියනකොටත් කෙනෙකුට තරහ යන. කේන්ති යන. එතනදී එක පාරට ඔබ මතක දැන් ඔබට කවුරු හරි ගැන කේන්තියක් තරහ කාවොත්. එක පාට්ටම තරහකාරය අරමුණු කරලා මෛත්‍රී කරන්න තරම් ඔබේ හිත දියුණු නැතුව ඇති. ඒක එක පාට්ටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. හැබැයි එතනදි මතක තියාගන්න ඔබ මෛත්‍රී වඩන්නේ ඔබේ දවේශ හිතට දවේශය ඇති වුණේ තරහකාරය ඇතුළ නෙමෙයි දැ. පිට පුද්ගලයෙක් නිසා කොහෙවත් ඉන්න කෙනෙක් නිසා දැන් දවේශය ඇති වෙලා විඳවන්න කවුද තමන්. එහෙනම් මෛත්‍රී වඩන්න ඕන කාටද තමන්ටයි. මම නිදුක්වෙම්වා මම නිරෝගිවෙම්වා මම සුවපත්තෙම්වා. වෛර නැත්තෙක්වෙම්වා තරහ නැත්තෙක්වෙම්වා ඉරිසියා නැත්තෙක්වෙම්වා දුක් පීඩා නැත්තෙක්වෙම්වා සුවපත්තෙම්වා කියලා හොඳට මෛත්‍රී වඩන්න ඕන තමන්ට. දැව්වට හොඳට තේරෙනවා දවේශය බලවත් වනාට පස්සේ නින්ද යන්නේ සමහරුන්ට. රෑ තිස්සේ මතක්කෙන අර තරහකාරයමයි. කන්න ගියත් කෑම ඇඟට අල්ලන්නේ නෑ. මට මෙහෙම කරා මුම්මට මෙහෙම කරා කියල ඒක මතක්කෙන. පොතක් පතක් බැලුවත් ඒකම මතක්කෙන. එතකොට එහෙම නම් දැම් විදවන්නේ නින්ද යන්නේ නෑ කනයක ඇඟට අල්ලන්නේ නෑ ඇඟ පත වෙවුලනවා තරහකාරය මතක් එනකොට ඇස් රතු වෙනවා ඇඟ වෙවුලනවා. එතකොට හිතන්න දැන් දවේශයක් නිසා විදවන්නේ කවුද තමන් විදවන්න. දැන් මේ විදවන්නේ තමන්. ඒ නිසා මේ විදවීම නැති කරගන්න නං තමන්ට මෛත්‍රී කරන්න. හැමවෙලේ බලන්න තමන් දිහ අනේ මේ දවේශය නිසා මටමොකද වුණේ.
මං බොහොම සතුටෙන් සැනසීමෙන් බොහොම හොඳට නිදහසේ හිටිය මට දැන් කොච්චර මං මේ දවේශ නිසා මං පීඩා විඳිනවද. මම නිදුක්වෙම්වා මම නිරෝගිවෙම්වා මම සුවපත්වෙම්වා. වෛර නැත්තෙක්වෙම්වා තරහ නැත්තෙක්වෙම්වා ඉරිසියා නැත්තෙක්වෙම්වා සුවපත්වෙම්වා. ඔබ බලන්න මෛත්‍රී භාවනාව බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ක්‍රම දෙකක් අපිට. අංගුත් මජ්්‍යම නිකාය තියෙන අනුරුද්ධ සූත්‍රයේ. ඒ දේශනාය බුදුරජාණන් වහන්සේ මෛත්‍රී භාවනාව ඉහලටම දියුණු කරගන්න ආකාරය බොහොම ලස්සනට පැහැදිලි කරපු දේශනාව. ඒ දේශනාව තියෙනවා ප්‍රමාණයක් අරගෙන ප්‍රමාණි විශාල කර මෛත්‍රිය පතුරෝන. ඒකට අපි කෙන මහක්ගත චේතවයි මුක්තිය. ඊළඟට අපි කවුරුත් දන්නවා දිසා වසේ මෛත්‍රිය පතුරෝනවා. උතුරු දිසාව උතුරු අනු දිසාව නැගෙනහිර දිසාව නැගෙනහිර අනු දිසාව දකුණු දිසාව දකුණු අනු දිසාව බටහිර දිසාව බටහිර අනු දිසාව උඩ දිසාව යට දිසාව මේකට කෙනවත් දස දිසාවට මෛත්‍රී වැඩීම කිය. එතකොට මේ දස දිසාවට මෛත්‍රී වඩනකොට පිංහතුනේ අප්‍රමාණ ක්‍රමයට මෛත්‍රී වැඩුවත් මහක්ගත ක්‍රමයට මෛත්‍රී වැඩුවත් ඔබ දන්නවා මෛත්‍රී භාවනාවේදී මුලින්ම පළවෙනියට මෛත්‍රී වඩන්නේ කාටද. තමන්ට මම නිදුක්වෙම්වා මම නිරෝගිවෙම්වා මම සුවපත්වෙම්වා. වෛර නැත්තෙක්වෙම්වා තරහ නැත්තෙක්වෙම්වා ඉරිසියා නැත්තෙක්වෙම්වා දුක්පීඩා නැත්තෙක්වෙම්වා සුවපත්වෙම්වා කියලා තමන්ටයි මෛත්‍රී වඩන්. ඒ නිසා හොඳට මතකතියාගන්න අපි ඉස්සරලා තමන්ට මෛත්‍රී වඩලා තමයි ඒ විදිහට අනිත් අයට මෛත්‍රී සිත පතුරුවන්නේ. අත්තානං උපමංකත්වා තමා උපමා කරගෙනයි අනිත් අයට ලෝක සත්‍යයන්ට මෙත් සිත පතුරුවන්. ඒ නිසා තමා උපමා කරගෙන මෛත්‍රී වඩන්. පිංහතුනේ ඊළඟට දැන්ඔයි දෙවනි ක්‍රමේ. බුදුරජාණන් වහන්සේ තව ක්‍රමයක් පෙන්න්නනවා. අපේ හිතට අකුසල සිතුවිල්ලක් දවේශයක් රාගයක් ක්ලේශයක් බලවත් වෙලා නං ඒ වෙලාවට ආදීනව සිහි කරන්න කියනවා. දවේශයෙන් ඉන්න වෙලාවට හිතන්න මේ වෙලා බැරි වෙලාවත් මං මැරුණොත් කොහේ අයිද. මේ අනුන්ට වෛර කර ඉදල මං මැරිල කොහේ අයිද. මට මැරෙන වෙලාවට මේෝ මතක් වුණු මං කොහේ අයිද. එහෙම හිතන්න. හිතේ රාගේ බලවත් වෙච්ච වෙලාවක හිතන්න මේ රාග සිති මං මැරුණොත් මං කොහේ අයිද. ඉරිසියා වෛරය ක්‍රෝධය කුහකකම් මේ ඔක්කොම කෙලෙස් බලවත්වෙන වෙලාවට හිතන්න සංසාරය මේ කෙලෙස් නිසා මං කොච්චර දුක්විඳල ඇත. පිංහතුනි මේ හිතේ ඇතිවෙන ලෝබ දවේශ මෝහ ක්ලේශාදී මේ අකුසල් නිසා මේ සංසාරය අපි කොච්චර දුක්විඳල තියෙනවාද. ඔබ හැම වෙලාම තමන්ගේ හිතේ ඇතිවන මේ කෙලෙස් ධර්මයන් ගැන ක්ලේශ ධර්මයන් ගැන හොඳට යෝනිසෝ මනසිකාරයෙන් මෙනෙහි කරන්න. හොඳට තමන් තුළින් මෙනෙහි කර දකින්න. මේ කෙලෙස් නිසා සංසාරය අපි කොච්චර නම් දුක්විඳල ඇද්ද කියලා. හොඳට නුවනින් හිතන්න. නිරේවල්ලොල ගිහිල්ලා. චර දුක්විද අනුන්ට වෛර කර ඉන්න ඇද්දි මැරිලා අපාය වැටිල ඇති නිරේ. කල්ප ගණන් නිරේ දුක්විදල ඇති මේ කොහෙවත් යන කෙනෙකුට වෛර කරන්න ගිහිල්ලා. සමහල්ලාට කවුරු හරි කියප කේලමක් නිසා. හිතේ වෛරය තියාගෙන ඉඳලා මැරිලා දුගතිී වැටිල අන්ත දුක්විදින සමට ඒ පුද්ගල අනේ පින් කරල සුගතිය යනවා. ඔහුට වෛර කර හිටපු ඔබ කොච්චර සසරි දුක්විඳල ඇද්ද. ඒ වගේ පෙරේත ලෝකවල තිරිසන් ලෝකොල සත්තු සර්පය වෙලා සසරි කොච්චර නම් මේ දවේශය වෛරය නිසා ඉපදිල ඇත්. රාගසිතින් මැරිලා ඉරිසියා කර ඉඳල මැරිලා මිත්‍යා දෘෂ්ටිය ඉඳල මැරිලා කොච්චර දුගතිය වැටිල ඇද. ඒ නිසා පිංහතුනේ හිතට අකුසල් බලවත් වෙනකොට ආදීනව හිතන් මං මෙහෙම ඉඳල මැරුණොත් කොහේ අයිද. මේ කෙලෙස් බලවත් වෙච්ච වෙලාවක මං මැරුණොත් බැරි වෙලාවත් මං කොහේ අයිද. මට මරණමං අපි දන්න කවද කොත්තන කොයිවෙලේ මරණ ඉස්සරවේද. දැ මේවා හිතා ඉදලා හදිසිය ලෙඩ වෙලා මරණාසන්න වෙච්ච වෙලාවක අර තරාකාරය මතක්කෙන. තමන්ගෙන් වෙච් අකුසල් වැරදි කෙලෙස් බලවත්වෙනවා. දවේශය බලවත්වෙනවා. එවැනි වෙලාවක කුසලයක් බලවත් කරගෙන සුගතියක යනවා කෙනෙක ලේසිනේ අකුසල් බලවත් වෙච්ච වෙලාවක. ඒ නිසා පිංහතුනේ අපේ හිතේ ඇතිවෙන අකුසල විතාරක නැති කරගන්නම් පළවෙනි ක්‍රමේ. හිතට කෙලෙස් බලවත් වෙනකොට හොඳට අඳුනගෙන වෙන
කුසල අරමුණකට හිත යොමු කරන්න. බොහොම සරලයි ප්‍රායෝගිකයි. එහෙම කරන්න අමාරුනං ආදීනව සිහි කරන්න. මේ කෙලෙස් නිසා මං දවේශයෙන් මැරුණොත් කොහේ අයිද කියලා ආදීනව සිහි කරන්න. පිහියනුම් කාල්මිය අනුන්ගේ රණ්ඩුවල දවේශය නිසා දැම් බලන්න සමහරු වැරදුනාට පස්සෙ කොච්චර පස්සේ පසුත් අනේ මං ඒ වෙලා විවසුවනං අද මේ අනතුරට පත්වෙන්නේ. මන් තව චුට්ටක් ඉවසුවන අද මං මෙච්චර දුක්විදින් නෑ කියන අය කොච්චර ඉන්නවාද. අපි ගොඩාක් බන්ධනාගාරවල බණ කියලා තියෙන. එල්ලුම් ගහට නිය වෙච්ච පිරිස ජීවිතාන්තයට හිරේගිය මිනිස්සු අවුරුදු 20-30 හිරේගිය මිනිස්සු මිනිමැරුම් කරපුයි අපරාධකාරයෝ අපි එකතු කරලා වැඩ සටහන් කරලා බන්ධනාගාර ඇතුළේ බණ කියලා සමහරලාවට විවේක වෙලාවක ඔවුන් ධර්ම දේශනා ඉවරුණ හම සමල්ලාට අනේ හාන්දුරණී විනාඩියක් කතා කරත් මගේ හිතේ තියෙන දුක මට වචනයක් මේක කියන්න පොඩි වෙලාවක් ඔබ වහන්සේ ඇහුම්කන් දෙන්න කියලා අර බණ ඉවර කරලා පොඩි වෙලාවට කීප දෙනෙක් එනවා. සමාරුන්ගේ කතා අහපු හම ඔවුන් පසු තැවෙන වනේ හාන්දුරණී මං එදා පොඩ්ඩක් ඉවසුවනං අද මං මෙහෙම වෙන්න. එදා මට පොඩි වෙලාවක් ඉවසකන්න පුළුවන් වුණනං අද මගේ ජීවිතය මෙහෙම විනාස වෙන්න. ඒ නිසා මතක තියාගන්න දවේශය නිසා රාගේ නිසා කෙලෙස් නිසා මිනිස්සු මුළු ජීවිතය විනාස කරගන්න. එක්කො පිහියනුම් වලින් මැරුම් කනෝ. ගහමරාගන්න. ඒ නිසා ආදීනව සිහි කරන්න. ආදීනව සිහි කරනකොට බොහෝ දුරට අකුසල් වලින් මිදෙන්න්න පුළුවන්. එහෙම බැරිනං අන්න ඊළඟ එක අපි කතා කරා ඒ දවේශ හිතට ප්‍රතිවිරුද්ධ අරමුණකින් දවේශහිත මැඩලන්න. ඒ දවේශ හිතට ප්‍රතිවිරුද්ධ අරමුණ දවේශය නම් මෛත්‍රිය රාගේ නම් බලවත් වෙලා තියෙන්නේ අසුබේ වඩන්න. වැඩිපුර ධාතු මනසිකාරය පිළිකුල් භාවනාව කය ගැන නුවනින් හොඳට විමසල බලන්න. ඉරිසියාව බලවත් වෙලා කෙනෙකුගේ පලිගන්න හිත මතකතියාගන්න ඉරිසියාව බලවත් වෙච්ච ගමන් ඊළඟට එන්නේ විනාස කරන්න පලිගන්න හිතෙන්. ඉරිසියාව කියන මහා භයානක මහා බලවත් පාපී තුච්ච සිතුවිලි ටිකක්. එවැනි සිතුවිලි නිසා මිනිස්සු කොච්චරනම් පහත් දේවල් කරනවද කියලා බලන සමාජය තුළ ඉරිසියාව බලවත් වනාට පස්සේ. ඒ ඉරිසියාව හැම ශේෂත්‍රයකම සමහල්ලාවට ඉගෙන ගන්න දරුව අතර එකනෙ කාතර එක බඩවැල කඩාගෙන අප සහෝදරය අතර කොච්චර ඉරිසියා කරගෙන කෙනෙක් දියුණු වෙනකොට තව කෙනෙකුට ඉවසන්න බෑ. අසල් වැැස්විය අතර රස්සාාව කරන තැන සේවකයෝ අතර මුළු ජීවිත කාලෙම කොච්චර මිනිස්සු එකනෙ කාට ඉරිසියා කර කර ඒ ඉරිසියාවත් එක්ක කරන්නේ ඒක බලවත් වෙනකොට ඔවුන් විනාස කරන්න හිතෙන් උපක්‍රම යතනවා. මේ පාපී සිතුවිලි හඳුනගෙන ඉරිසියාවට ප්‍රතිවිරුද්ධ දේ තමයි මුදිතා ගුණ ඇති කරගන්න. පිංහතුනේ ඔය විදිහට ඒ අකුසල සිතුවිල්ල කුසල අරමුණකින් මැඩලන්න උත්සාහ කරන්න. එහෙමත් අමාරුණා. ඔය කියන ඔක්කොම අමාරුණා. බුදුරජාණන් වහන්සේ විතක්ක සන්ටාන සූට්‍රය අවසානයට පෙන්නනවා තමන්ගේ දවේශහිත කෙලෙස් සහිත හිතටම හිත යොමු කරලා දත්මිටි කාගෙන හරි. දිව උඩු තල්ලට තියලා තද කරගෙන තමන්ගේ හිතට තමන් ගරහා කරන්න බනින්න කියන. මතකතියාගට බනින්න කාටද. බාහිර පුද්ගලයකුට නෙමේ. අපි අර තරහකාරය කියල දැකපු හිතෙන් මවාගත පුද්ගලයන්ට නෙමේ. බනින්නේ කාටද තමන්ගේ හිතේ තියෙන කෙලෙස්වලට තමන්ම ගරහා කරන්න. ඒ අපිට හරි ලස්සන්ට පේනවා තේර ගාථාවල තේරී ගාථා රහතන් වහන්සේලාගේ ජීවිත කතා. රහත් භික්‍ෂුණීන් වහන්සේලාගේ ජීවිත කතා. උන්වහන්සේලා සමහරලාවට භාවනා කරන්න ධර්ම මාර්ග වඩාගෙන යනකොට කෙලෙස් බලවත්වෙනවා. අකුසල සිතුවිලි බලවත්වෙනවා. එවැනි වෙලාවල් වල තමන්ගේ හිතටම ගරහා කරලා යටපත් කරලා දමනය කරගෙන ධර්මාවබෝධය ලබපු හැටි. ඒ රහතන් වහන්සේලාගේ උදාන ගාථාවල බොහෝම ලස්සනට සඳහන් වෙනවා. සමහරය මේ හිත කියන මහා පහද්දයක්. හිතට වහල් වෙන්න එපා මතකතියාගන්න. හිතට රැවටෙන්න්නත් එපා. නැම් බොහෝ දෙනෙක් වෙන්නේ තමන්ට හිතෙන දේවල් හරී කියලා පිළිගන්න. හිතට වහලෙක් වෙනවා. ඔබ හිතට එන හැම සිතුවිල්ලක්ම ධර්මය තුළින් මේක කුසල්ද අකුසල්ද.
මේක පින්ද පවුද මේක හොඳද නරකද කියලා බෙදලා බලලා අකුසල් බැහැර කළා කුසලයට හිත යොමු කරන්නයි ඔබ දක්ෂ වෙන්න. එහෙම නැතුව හිතට එන සිතුවිලිවලට වහල් වුණොත් ඔබට බුදුරජාණන් වහන්සේ පෙන්නවා මහණෙනි සංසාරික සත්වයා මේ කෙලෙස් සහිත සත්වයාට තියෙන්නේ සතරාපායි මහගෙදර කරගත්ත සංසාර ගමනක් කියල. දවේශය කියන්නේ මහා පුදුම පහත් මට්ටමට පත්වෙන දෙයක්. පිංහතුනි මේ ධර්මය අවබෝධ කරගත්ත සමහර රහතන් වහන්සේලා. උන්වහන්සේලා තමන්ගේ හිතට ගරහා කරන හැටි හරී ලස්සන්ට දේශනාවල තියෙනවා. ඒ පාපී හිත නුඹ උත්සාහ කරන්නේ මාව ආයිමත් අපායට ඇදල දාන්නද. ඒ පාපී හිත කෙලෙස් සහිත හිත රාග හිත නුඹ මේ තරම් පහස් සිතුවිලි මගේ හිතේ මතු කරමින් උත්සාහ කරන්නේ මාව නිරේට ඇදල දාන්නද. මේ දීර්ක සංසාර ගමන උඹ කොච්චර නම් මාව අපායට ඇදගෙන ගිහිල් ඇද්ද. ආයිමත් නුබට ඕන විදිහට නටන්න මම ලෑස්ති නෑ. පාපී හිත කෙලෙස් සහිත හිත ඔය විදිහට තමන්ගේ හිතට ගරහා කරලා තමන්ගේ හිතටම දත්මිටි කාගෙන දිව උඩුතල්ලට තියලා තද කරගෙන තමන්ගේ කෙලෙස් සහිත හිතට තමන් සිතුවිල්ලට ගරහා කරන්නක. එතකොට හිත කර්මන්න වෙන දමනය වෙන හිත පාලනය කරගන්න පුළුවන්. පිංහතුනේ හිතේ ස්භාවේ බලන්න කොච්චර පහද්ද කියල දැම් බලන්න ඔබ දන්නවා මේ බුදු හාන්දුරයි කාලිමස් එක සිදුවීමත් දෙක. ඔබට සිහිපත් කරන්න. සමහර වෙලාවට දැව බහල ඇති අර සුබද්ධ කියලා භික්‍ෂූන් වහන්සේ නම හාමුදුරු කෙනෙ. අපේ බුදු හාන්දුරුව පිරිනිවන් පාපු වෙලාවේ. උන්වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කරද්දි. චීතකයේ ගිනි දැල් වෙනකොට බොහෝ දෙනා හඬා වැලපෙනකොට මේ හාමුදුරුවාවේ පුදුම සතුටකි. ඇවිල් අර ආදාහනය වෙන තැනට ඇවිල් අඩන වැලපෙන භික්‍ෂූන් වහන්සේලා අතර කෙලෙ සහිත අයින අඩා වැලපෙන්නේ. රහතන් වහන්සේලා අනිත්‍ය ස්භාව මෙනෙහි කරගන්නවා ලෝක ධර්මතාව සිහි කරගන්න. කෙලෙස් සහිත අය හඬා වැලපෙන. ඒ අය අතරට ඇවිල්ල කියනවා මොකට දදන්නේ සතුටු යල්ල. මේ මහා ශ්‍රමණයගෙන් අපි දැන් මිදුනා. අපිට මේක කැපයි මේ අකැපයි කියල නීතිධාරණ කෙනෙක් නෑ කිය. බලන්න මේ පාපී සිතුවිල්ල මේ සිතුවිල් ආවෙ කොහොමද. කාලෙකට පෙර බුදු හාන්දුරුව වැඩ සිටිදි අපේ බුදුරජාණන් වහන්සේ සංඝයා සමඟ චාරිකාය වඩින. එතකොට මේ සුබද්ධ කියන කෙනත් තමන්ගේ පුතා එක දෙන්නම කරන වෑමේ කොන්්ඩ කපල ජීවත් එච්චාය කොන්්ඩ කපන රස්සාාව කරනවෑමි රස්සාාව අත හැරලා ඒ ප්‍රදේශයට ආපු සාමීන් වහන්සේ නමකගෙන් බණහල පැවිදි වුණ. පැවිදි වෙලා ඒ ගමේම පුඩි පොඩි පන්සලක් ආරාමයක් හදාගෙන දැන් හිටිය දායකයොත් ඉන්න. ඔහොම ඉන්නකොට ආරංචි වුණා බුද්ධ ප්‍රමුඛ මහා සංඝයා ඔන්න අපේ ගමට මේ ගම හරහා චාරිකාය වඩින්න එනවලු. අපි එනම් අපේ ගමේදී අපේ පන්සලට වැඩම කරලා අපි දානයක් දෙමු කැඳ දානයක් පූජ කර හොඳයි. දැන් ඔබම හිතන්න මේ සිතුවිල්ල බුදු හාමුදුරුව ඇතුරු සංඝයා චාරිකාය වඩින ගමන් තමන්ගේ ආරාමයට වඩිනකොට කැඳදානයක් පූජ කරන්න හිතුව නරක දෙයක් නෙමේ පින. හැබැයි ඒ වෙනුවෙන් හිතුවා අපි ඉතිං ඕක දායකයන්ට කියලා මිනිස්සු එකතු කරගෙන කරන්න ඕන්නෑ. අපි දන්න දේනේ කොන්්ඩෙ කපන එක අපි ඕක පටන් ගමු කියලා පන්සල ඉස්සරහා දායකයන්ගේ මිනිස්සුන්ගේ පාරයන මිනිස් වන්න ගහ කොන්්ඩෙ කපන්න පටන්ගත්ත. දැම් මොකටද මේ බැලූ බැල්මට හොඳ දේකට දානයක් දෙන්න දැන් බඩු මුට්ටු එකතු කරන කොන්්ඩ කපල මිනිස්සුන්ගේ බඩු එකතු කරගන්නවා පොල්ද හාල්ද බඩු ටික එකතු කරගෙන දැන් හැඳක් හැදුව. දැන් හදලා බුද්ධ ප්‍රමුඛ මහරහතන් වහන්සේලා වැඩක්ම කරපු වෙලාව ඉතින් අනේ දායකයොත් පිරුණ වඩම්මල දාන ශාලාය වඩා හිදවල කැඳදානය පූජ කර හැමෝගෙන් පාත්තරවලට කැඳ බෙදු. බුදුරජාණන් වහන්සේ කැඳ වලඳන්න පෙර පිළිගත්තට පස්සේ අහනවා සුබද්ද. මේ කැඳ සකස් කරේ කොහොමද කියලා හැ බුදු හාන්දුරු දැක්ක බුදු ඇසි මේක ආජීවෙන් පිරිසිදු ක්‍රමයක් නෙමෙයි. භික්‍ෂුවකට ගැලපෙන නිය පිරිසිදු ප්‍රතිපදාවකින් හදපු කැඳක් නෙමෙයි මේ. බුදුරජාණන් වහන්සේ හනෝ සුබද්ධ කොහොමද මේ කැඳ හැදුවේ. ස්වාමීනීතින් අපි දන්න රසාාව කරයි කියව. අපි ඉතින් මේ මිනිස්සුන්ගේ කොන්්ඩ කැපුව කියව. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ බුදු කෙනෙකුට එක නරක වචනයක් නෙමෙයි. හිස් පුරුසය කෙනෙක මෝග පුරුසියෝ කියලා කියැන හිස් මනුස්්‍යය මොලේ තිබුණන නුවනක් තිබ්බන දහම් දැනුම තිබුණනන් ධර්මීම් පිට එවැනි දෙයක් කරන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ මෝග පුරුසය හිස් පුරුසය. භික්‍ෂුවකට ගැලපෙනවද මේ කරපුදේ මේ භික්‍ෂූන්ට සුදුසු ක්‍රමයක් නෙමේ මේක ආජීවේ අපිරිසිදු විදිහටයි ඔබ මේ කැඳදානි හදලතිය.
ඒ නිසා බුදු හාන්දුරු සංඝයාට කිව කවුරුත් මේ කැඳේක වලඳන්න එපා ඔහොම හලන්න කිව. ඒ කැඳටික ඔක්කොම අයින් කරා වැළඳුවේ නෑ. බුදුරජාණන් වහන්සේ හැබැයි කරුණාවෙන් දහම් දෙසවා. එක බණපදයක් හිතට ගියනේ. දවේශය ඇති වුණ. දැන් අර සිදුවීම තමන්ගේ කැඳ පිළි බලදන්නේ නැතුව මේක අපිරිසිදුවයි කියලා කැඳ ඉවත් කර. ඕකට කේන්ති ගත්තේ. දැම් බලන්න ඔය වගේ සමහරය දානි දෙන්න ගිහිල වෛර බඳි නයි ඉන්නවානේ. එක්ක හාමුදුරුව අපේ දාන පිළිගන්න ඇතු අරයගේ දාන පිළියරගෙන ඔන්න අපි ගෙන්න්නපු එක වලඳලන්න ඔය වගේ සමහරයි පොඩි දේවල්ලට වෛර බඳින චරිත ඉන්න. ඒ වගේ සුබද්ධ වෛර බැන්දි ඕකට බුදු හාමුදුරු මහා කරුණාවෙන් බණ එක බණපදයක් කොළුවට කියන. පුද්දුම කේන්තියෙන් පුපුර හිටිය බුද්ධ ප්‍රමුඛ සංඝයා වැඩිය අනේ මිනිස්සු සතුට වුණා ඉතින් අර බණහල හැබැයි සුබද්දයි අර සුබද්ධගේ අනි පුතනුවන් පැවිදි වෙලා හිටපු මේ දෙන්නම දැම් බැන බැනා පන්සලේ දවේශෙන් වෛරෙන් අන්න දැම්මොකද වෙන්නේ. අර නිමිත්ත ඔස්සේ අයෝනිසෝ මනසිකාර යෙදෙන්න නූපන් දවේශය උපදිනවා උපන්දවේශය බලවත්තෙන. දැම් මේ වෛර ඇති වුණේ බුදු හාමුදුරන්ට මේ වෛර කරන්නේ. අවවාදයට වෛර කරන්න. ධර්මයට එකඟ නෑ කියලා කරුණාවෙන් පෙන්නල දීපු මේ කාරණයට වෛර කරන්න. කොහොම කාලයක් හිටිය. දැන් එන මිනිස්සු එක්ක බනිනවා තමන්ගේ මතයට පිරිසක් හදාගෙන එහෙමනි තරහක් දවේශයක් ඇතිවෙච්ච ගමන් තව කට්ටිය එකට එකතු වෙන්න ඒ අය එකතු කර තමන්ගේ මතයට පිරිස හදාකරන. ඔහොම ඉන්න අතරේ ආරංචි වුණා අන්න බුදුරජාණන් වහන්සේ මල රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානි පිරිනිවන් පෑව. බලන්න මේ කෙලෙස් සහිත පාපී හිතක තියෙන පහත්කම තමන්ගේ ශාස්තෘන් වහන්සේ පිරිනිවන් පෑව කියලා දැනගත්ත වෙලේ සතුටක් ඇති වුණේ. පුද්දුම සතුටක් ඇති වුණා. ඔබ බලන්න ඔය වගේ මිනිස්සු තව කෙනෙකුට වෛර කර ඉන්නවා. ඔබ හොඳට බලන්න මිනිස් සමාට අසල් වැසියෙක් වෙන්න පුළුව. තමන්ගේ ගෙවල් කීපයකට එහා ඉන්න මනුස්සෙක් වෙන්න පුළුව. නෑදෑයෙක් වෙන්න පුළුව. උදේඉදන් රෑවෙනකම් වෛර කර ඉන්න. හදිසි ආරංචියක් වෙන අසවලා ඇක්සිඩන්ට වෙලා හොඳ වැඩේ කියනයි කොච්චර ඉන්නවාද කියලා බලන්න. ඔවුන්ට ඔහොම වෙලා මදි කියනය කොච්චර ඉන්නවාද. කොච්චර පාපී සිතුවිලි හිතය කෙනෙකුට අනතුරක් වෙලා කියලා හිතනකොට සතුටුවෙන් සමහර පව්කාරයෝ ඉන්නවා. ඔබ බලන්න අපේ රටේ සමහරලාට කෙනෙක් මැරුණ කියපුහම රචින්න දාපු අයි නැද. කෙනෙක්ගේ මරණයකදී. සමහල්ලාවට තමන්ගේ හතුරෙක් මැරුණට පස්සේ උත්සව ගන්න කිරිබත්තු යෙන සතුටට. එතකොට මේ තරම් පහත් මට්ටමට හිතක් කෙලෙස් බලවත් වනාට පස්සේ ඇති වෙන. ඒ වගේ සුබද්දට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා කියල දැනගත්තු පුදුම සතුටක් දැම් මේක ඇස් දෙකෙම බලන්නත් ඕන. වරෙල්ලා යන්න කියලා කියා. ගිහිල්ල කුසිනාරාවට යනකොට බොහෝ පිරිසක් පිරිල බුදු හාන්දුරුව පිරිනිවන් පාල ශ්‍රීදේහි චිතකයට නංවල. මහා කාශ්‍යප මහරහතන් වහන්සේත් වැඩම කරලා. ශ්‍රීදේහේ ආදාහනය කරලා චිතකේ ගිනි දැල්වෙන. ඒ අතර අර පිරිස අතරට ඇවිල්ල කිව උඹල සතුටු යල්ල මොකටද මේ අඩන්නේ. දැන් අපිට විනේ නීති පනවන්න කෙනෙක් නෑ. මේක කැපයි මේ අකැපයි මේක හොඳයි එපා දැන් අපිට ඕව කියන්න කෙනෙක් නෑ අපිට ඕන විදියට ඉන්න පුළුවන්ගේ. බලන්න කොච්චර පහත් සිතුවිලිද කියලා. ඒ වගේ සිතුවි දැන් ඔබට ඔය දේශන ඔය වගේ තව කොච්චර බුද්ධ දේශන අතර අපිට උදාහරණ පෙන්වන්න පුළුවත්. පිංහතුනේ සමහර පුංචි දේවල් ඇති ඔබහල ඇති අපේ බුදු හාන්දුර වැඩ සිටිති ഘോෂිතාරාමි. ධර්මදර විනේදර භික්‍ෂූන් වහන්සේලා දෙපිරිසක් අතර විශාල ගැටුමක් ඇති වුණ. ඒකට හේතුව වනේ වැසිකිලි භාජනයක වතුර ටිකක් ඉතුරු වුණා කියලා. මුලින්ම වැසිගිලියට ගිය විනේදර නායක හාන්දුරන් වහන්සේ නමක් ග්‍රීස්ම කාලයක් වතුරත්හිඟයි උන්වහන්සේ වත්ගෙනනිච්ච වතුර ටික පාවිච්චි කළ ටිකක් ඉතුරු වුණා. මේ වතුර ටික හලන්න නැතුව ටිකක් තියලා ඊළඟ කෙනා පාවිච්චිට ගනී කියලා අනේ තියලා. ධර්මදර භික්ෂුවක් ගිය. යනකොට අර වැසිගිලි භාජනය මුනින් නවල වතුර ටික හල්ලනෑ ඒක වතුර ටිකක් තියෙනවා. ශික්ෂාපදයක ඒක බොහෝ දරුණු ශික්ෂාපදනය බුදු හාන්දුරුව සාමාන්‍යෙන් භික්‍ෂූන් වහන්සේලාට නොපැහැදනුවන්ගේ පැහැදීමට පැහැදනුවන්ගේ විපුල භාවයට පනෝපු ආදි සමාචාරික ශික්ෂාපද ගොඩක් තියෙනවා. ඒ අතර අපි සාමාන්‍ය කියන්න මේවා මිනිස්සු යහපත් දේවල් හොඳ දේවල් හොඳ පුරුදු යහපත් පුරුදු අන්නේ වගේ දේවල් බුදු හාන්දුරු නොකළ යුතු මේක කරන්න එපා මේක කරන්න එපා මේක හොඳ දෙයක් එහෙම පෙන්නපු දේවල් තියෙනවා. එතකොට ඒ අතර බුදුරජාණන් වහන්සේ දේශනා කළ තිබුණ වැසිකිලියකට ගියාට පස්සේ වතුර පාවිච්චි කරහම ඒ ඉතිරිටික හලල භාජනය මුනින් නවලයින්. මොකද ඊළඟට යන සමහරය අර තියෙන වතුර ටික භාජනය වතුර ටිකත් තියෙනකොට ඒක පිළිකුල් කරන්න පුළුවන්. එතකොට
අර ධර්මදර හාමුදුරුව බැලුව කවුද කලින් විනේ ඔන්න මෙයාගේ මහලොකු විනේ ඔන්න ප්‍රශ්නයක් හොයාගත්තා. අර විනේ දර ස්වාමීන් වහන්සේලාගේ අඩුවක් හොයා හිටියේ නින්දා කරන්න. ඔය වගේ සමහර හොඳට බලන් කෙනෙක් හොඳට ධර්මය කියනකොට යාගේ ධර්මය වැරැද්දක් හොයා ඉන්න කොහෙන් හරි මෙයාට නින්දාවක් කරන්න. කෙනෙක් හරි සිල්වත් නං විනේ දරනං යාගේ විනේ අඩුපාඩුවක් හොයා උත්සාහ කරනවා කොහෙන් හරි යාව නින්දා කරන්න. ඉරිසියාව කියන්නේ එහෙම දෙයක්. ඉරිසියාව ඇති වුණාට පස්සේ ඊළඟට එන්නේ පලිගැනී. අවසානයේ මේ කණ්ඩායන් දෙකාතර ගිය ගැටුම. විශාල අරබු දෙයක් වෙලා ගහගන් අන්තිමට පාත්තරවලින් පවා භික්‍ෂූන් වහන්සේලා අතර දෙගොල්ල දෙපැත්තකට බෙදිලා ගහගත්තා කියන. එතකොට ඒකට සම්බන්ධ දායකයෝ එකතු වෙලා ඒ අය මගතොටේ ගහගත්තා. ඔය අරබුදේ විශාල අරබුදයක් බවට පත් අවසානි බුදු හාමුදුරු. සංඝයා සමගි කරන්න කරුණාවෙන් අවවාද කරත් ඒත් පිළිගත්තේ නෑ. එහෙමනි සමහරු ගැටුමකින් දවේශයකින් ඉන්නකොට කෙනෙක් කරුණක් කියල දෙන්න කියන කෙනට බනිනවන. බුදුරජාණන් වහන්සේ ඒ වෙලා මේ සංඝයාගේ ගැටුම නිසාම සංඝය අතහැරලා පාරිලෙය වනයට ගිහිල්ල දසවෙනි වස් කාලේ. වස්මාස 3ම හුද කලාය මහ වනාන්තරයේ වැඩ සිටිය. ඔබ දන්නවා පාරිලෙය ඇතෙක් වඳුරෙක් මේ අයි තමයි බුදු හාන්දුරන්ට ඒ කාලි උපස්ථාන කරේ. එතකොට මේ වගේ පුංචි දෙයක් විශාල අරබු දෙයක් කරායන්න පුළුවන්. ඒක තමයි කෙලෙස් වල තියෙන භයානකකම. ඉතින් ඒ නිසා පිංහතුනේ මේ දේශනාව තුළ ඔබට පෙන්නල දුන්නේ හිතේ ඇතිවෙන පහස් සිතුවිලි. රාගය, දවේශය, මෝහය, ඉරිසියාව, කුහකකම පලිගැනීම, එකට එක කිරීම මේවා බලවත් වෙලා අයෝනිසෝ මනසිකාරයත් එක් බලවත් වෙලා මහා අකුසල් හැටියට හිතේ බලවත් වෙලා විශාල විනාසයක් අපිට සිද්ධ වෙනවා. මේ අකුසල් නිසාම අපි කොච්චර අපායවල්වල වැටි දුක්විඳ විඳාපු ගමනක්ද. හැබැයි අපේ වාසනාවට ඒකෙන් මිදෙන මාර්ගයක් බුදු කෙනෙක් පහළ වෙලා අපිට දැම් පෙන්නල දීලා තියෙන. ඒ බණටික අපිට ඇහෙනවා. ඒ ධර්මය ඇහෙනවා. ඒ නිසා පිංහතුනේ ධර්මය දියුණු කරගෙන කෙලෙස් වලින් යටපත් වෙලා කෙලෙස් ප්‍රහාණය කරගෙන ඒ අකුසල් යටපත් කරගෙන කෙලෙසුන්ගේ මිදෙන මාර්ගය දියුණු කරගෙන මේ ධර්ම මාර්ගයේ ගුණ ධර්ම වඩාගෙන ඉස්සරහට යන්න උත්සාහයක් ගන්න. ඒ පිණිස මේ ධර්මානු ශාසනාව ඔබ හැම දෙනාටම ආශිර්වාදයක් වේවා. ඒ පිණිස මේ ධර්මානු ශාසනාව ඔබ හැම දෙනාටම පාරමිතාවක් බවට පත්වේවා කියල අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරන. අද මේ උතුම් ධර්මදේශනාවේ පිම්බරදායකත්ව ධර්මයෙන් කටයුතු කරන්නේ ඇහැලියගොඩ පවුලේ දූදරුවන් ඇතුළු පවුලේ පිංහතුන්ගේ පිම්බරදායකත්වෙන් ධර්මදේශනාව සිදුවෙන්නේ. ඒ පිංහතුන්ගේ ප්‍රධානම අරමුණ බවට පත්වෙන්න මීට වසර 13කට පෙර හංසගිරි පාර ගම්පහ විසූ අභාව ප්‍රාප්ත වූ සිසිල් ලූබඩ් ඩයස් ඇහැලියගොඩ ආදරණය පියාණන්ට ඒවගේම මුනි පුරගේ තිලක දාස පියාණන් ඇතුළු පරම්පරාගත සංසාරගත මිය පරලවගේ ඥාතීන් සිහිපත් කරල පින් අනුමෝදන් කිරීම අරමුණක්. ඒවගේම සියලුම ඥාතීන් අපි ඒ මිය පරලවගේ පවුලේ ඥාතීන් ඇතුළු සංසාරගත සියලු ඥාතීන්ට පින් දෙමු සාධකාරදිදී ඒ අය මේ පින් අනුමෝදන් වෙත්වා ඒ ඥාතීන්ගේ පරලව ජීවිත සැපවත්වේවා සුවපත්වේවා වහවහා සංසාර දුකින් අතමිදේවා කියල සාදු කියල පින් අනුමෝදන් කරමු. ඒ වගේම සුජීවත්ව සිටින ආදරණීය මෑණියන් වන ඔඩ්රි ඇන්ජලා ඇහැලියගොඩ මෑණියන්ට ඒවගේම මුනිපුරගේ සෝමාවතී මෑණියන්ට දීර්ඝායු සම්පත්තිය නිදුක් නිරෝගී සම්පත්තිය සැලසේවා කියන ආශිර්වාද ප්‍රාර්ථනාව ඇහැලියගොඩ පවුලේ පිංහතුන්ගේ උතු මරමුණු බවට පත්වෙනවා. තින් එහෙමනම් ඒ පවුලේ සුජීවත්ව ඉන්න මෑනිවරු ඇතුළු සියලු දෙනාටමත් දූදරු ඥාති හිත මිත්‍රාදී පවුලේ පරම්පරාගත හැලියගොඩ පවුලේ හැම දෙනාටමත් බණ ඇසූ ලක්වාසී ලොවාසී හැම දෙනාටමත් විශේෂ ගයන් මහත්මා ඇතුළුයේ හැම දෙනාටමත් ධර්මශ්‍රවණය කර ලක්වාසී ලොවාසී හැම දෙනාමත් නිදුක්වේවා නිරෝගිවේවා සුවපත්තේවා සියලු දෙවියෝද සාධු කාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවියන්ගෙත් පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙනාටම සැලසේවා. උතුම් ධර්මාවබෝධය පිණිසම මේ පින ඔබ හැම දෙනාටමත් ආශිර්වාදයක් පාරමිතාවක්ම වේවා කියලපි ආශිර්වාද කරනවා. ආකා සට්ඨාචුබුම් මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු ලෝක සාසනං ආකා සට්ඨාචුබුම් මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු දේශනං ආකා සට්ඨාචුබුම් මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු ත්වං සදා.
හැම දෙනාම නිදුක්වේවා නිරෝගිවේවා සුවපත්තේවා සුවපත්තේවා හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කරනු ලැබුවේ මීට වසර 13කට පෙර පරලෝ සැපත් හංසගිරි පාරේ විසූ සිසිල් ලූබර්ට් ඩයස් ඇහැලියගොඩ ආදරණීය පියාණන්ට සහ මණිපුරගේ තිලකදාස ආදරණීය පියාණන්ට පින් පැමිණවීම පිණිස අතිපූජනීය ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේ විසින් සිදු කරනු ලැබූ සුමధుර ධර්ම දේශනා පින්කමයි. දේශකයන්න් වහන්සේටත් ප්‍රාර්ථනීය බෝධියකින් නිවන් අවබෝධය පිණිස මෙම ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා. එමෙන්ම වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වූ මෙම ධර්මදේශනාව සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කළ ඇහැලියගොඩ පවුලේ දූදරු පිරිසගේ සෙසු අරමුණු අතර සඳහන් වන්නේ සුජීවත්ව සිටින ආදරණීය මෑණියන් වන ඔඩ්රි ඇන්ජලා ඇහැලියගොඩ සහ මොණිපුරගේ සෝමාවතී මෑණියන්ට දීර්ඝාෂ ප්‍රාර්ථනා කිරීම. සිදු කරගත්තා වූ දානයන් අතර උතුම්ම දානය ධර්ම දානමය පින්කමේ අනුභවයේ බලයෙන් ඇහැලියගොඩ පවුලේ සියලුම දෙනාටත් ප්‍රාර්ථනීය බෝධියකින් නිවන් අවබෝධය පිණිස මෙම ධර්ම දානය පාරමිතාවක් වේවා. ධම්මැස ඔබ සැමට තෙරුවන් සරණයි. විදේශගතව සිටින ඔබටත් ඔබේ ජන්මදිනය වෙනුවෙන් ඔබෙන් වෙන් වූ නෑහිත මිතුරන් වෙනුවෙන් පුණ්‍යානුමෝදනා කිරීමටත් සුජීවත්ව සිටින ඔබේ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනා ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට ධම්මසූ ඔබ සැමට තෙරුවන් සරණයි.